දින ව්‍යාකූල වන මිනිස් සිත් සතන් අපේ ජීවන බුදුදහමේ ශක්තියෙන් සුවපත් කරන පිණිස පාරමිතාව ධර්ම සාක්ෂිලා අද ධර්මදේශනාවට වැඩම කොට වදාළ කවි දේශකයන් වහන්සේ මාතලේ විහාරපාරේ ශ්‍රී විජයානන්ද මහපිරිවෙනේ විහාරාධිකාරී සහ ශ්‍රී ලංකා රජරට විශ්වවිද්‍යාලයේ මානව ශාස්ත්‍ර අධ්‍යනාංශාධිපති ආචාර්ය පූජ්‍යපාද ඔලගන වත්තේ චන්දසිරි ස්වාමීන් වහන්සේ අවසරයි ස්වාමීන් වහන්සේ. समन्ता चक्रवालेषु अन्तरा गच्छन्तु देवता सत्तमं मुनिराजस् सुनन्तु सग्ग मुक्तदं धम्मं सवन कालो अयं वदन्ता ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස චත්තාරිමානි වික්ඛවේ බලානි කතමානි චත්තාරි පඤ්ඤා බලං විරිය බලං අනවච්ච බලං සංඝා බලං තීති. ශ්‍රද්ධාවන්ත ගුණගරුක සුපින්වත්නි, ඔබ සියලු දෙනාටම සුළුරුවන්ගේ අනන්ත වූ ශක්තිය ආශිර්වාදයෙන් යහපතක් සිද්ධ වේවා. අද අපේ මේ උතුම් දේශනාවට පින්බර දායකත්වය ලබා දෙන්නේ නිමල් අඳුරහා දරුවන් ඇතුළු පවුලේ සැම. ඔබ සියලු දෙනාටම නැවත වතාවක් සුළුරුවන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරමින් අද අපේ දේශනාවට පාදක කරගත් ගාථා පාඨය භාග්‍යතුන් වහන්සේ දේශනා කොට වදාළ අංගුත්තර නිකායේ පංචම භාගයේ අටක නවක නිපාතයේ සඳහන් වන සූත්‍ර දේශනාවක්. බල සංඝහවත්තු කියන සූත්‍ර දේශනාව. මා විශ්වාස කරනවා මේ සූත්‍ර දේශනාව ශ්‍රවණය කරපු ඔබ මේ දේශනාව අවසානයේදී ඔබේ ජීවිතය පිළිබඳව නැවත වතාවක් මෙහි කරන්ට හිතන්ට අවකාශය ඊට ප්‍රස්තාව ලැබී කියලා. බල සංඝහවත් සූත්‍ර දේශනාව තුළ සාකච්ඡාවට භාජනය කරන්නේ චත්තාරිමානි වික්‍රී බලානි කතමානි චත්තාරි මානනි බල හතරක් තිබෙනවා. ඒ බල හතර තමයි පඤ්ඤා බලං, විරිය බලං, අනවච්ච බලං, සංඝහ බලං. ප්‍රඥාව කියන එක බලයක්, විරිය බලං, වීරිය කියන එක බලයක්, අනවච්ච බලං අපේ සිත කය වචනය කියන තුන්දරින් වැරදි නොවි කිසියම් කෙනෙකුට ජීවිතය තුළ ගත කරන්නට පුළුවන්කමක් වෙනවා නම් ඒකත් බලයක්. සංඝහ බලන් කියලා කියන්නේ අපි දන්නවා සතර සංඝහ වස්තු දානි, ප්‍රියවචනී, අර්ථකරයව සමානත්වතාව. මේ කියපු කාරණා හතර සතර සංඝහ වස්තු වල තියෙන කාරණා ඔබ සාමාන්‍ය හිතනවට වඩා මේ දේශනාව තුළ තරමක් වෙනස් ආකාරයකට අපට විග්‍රහ කරලා තිබෙන ස්වරූපය දකින්න පුළුවන්කම තිබෙනවා. කිසියම් කෙනෙක් තමන්ගේ ජීවිතය තුළ මේ කියපු වටිනා වූ ගුණධර්ම හතර තමන්ගේ ජීවිතය තුළ පුහුණුවක් ඇති කරගන්නට පුළුවන්කමක් තිබෙනවා නම් ඒ පුහුණුවක් ඇති කරගත්ත කෙනාට ජීවිතේට ඇතිවෙන්නා වූ බය පහකින් නිදහස් වෙන්න පුළුවන් කියලා බුදු දේශනාව තුළ අපට දේශනා කොට වදාලා. එමේකෝ වික්කවේ චතුයි බලේ සමන්නාගතු අරිය ශාවකෝ පංච භයානි සමුතික්ඛන්තෝ. බය පහකින් නිදහස් වෙන්න පුළුවන්. කතමානි පංච ආචිත්ත බය ජීවත් වීමේ බය නැති කරගන්න පුළුවන්. ඒ වගේම අතිලෝක බයන් ඒ අපිට නොඑක් දේවල් කියලා ගරහවට නින්දාවට අපව භාජනය කරනවා. ඒ ගරහවට නින්දාවට භාජනය කරන දේවල් වලින් නිදහස් වීමේ
සායවට මොන දීමේ ආත්ම ශක්තිය කෙනෙක් ජීවිතය තුළ ගොඩනැගෙනවා. පරිසර ආරක්ෂා බයන් ඕනෑම සබාවක් ඉදිරියට යන්නට පුළුවන් තිබෙනවා. මරණ බයන් ජීවිතේ අපි කවුරුත් බය වෙන දෙයක් තමයි මරණ බය කියන එක. මිනිස්සු මරණයට පුදුමාකාර විදිහේ බයක් ප්‍රතිකැනීමක් දක්වනවා. මරණයට මිනිසුන්ගේ ජීවිතය පිළිබඳව හිතලා මතලා කල්පනා කරලා බලන්න මොනතරම්නම් මරණයට මිනිස්සු මොන දීමේ බයක් Tamanගේ ජීවිතය තුළ තිබෙනවද කියලා. අර ශක්තියන් අතර කෙනෙකුගේ ජීවිතය තුළ ගොඩනගාගත්තට පස්සේ එයාට පුළුවන් මරණයට බයක් සැකක් නැතුව මොන දීමේ ආත්ම ශක්තිය කියන එක ගොඩනගෙනවා. දුක්ඛති බයං ඉදන්නවා. දුක්ඛති පිළිබඳව එහෙම නැත්නම් නරක ආත්මයන් පිළිබඳව මේ දේශනාවන් තුළ අපට ඕනතරම් අන්තපසිට ලැබෙනවා. එතකොට මේ කියපු පංච බය ජීවත් වෙන්න තියෙන බය මිනිසුන්ගේ ලෝකයාගෙන් අපට සිද්ධ කරන නොයෙක් ආකාරයේ ගැරයුම් සහ නිന്ദා අපහාස වලින් නිදහස් වීමේ ඒ බය ඕනෑම සබස්වක් විදිහට යන්න අපිට තියෙන ආත්ම ශක්තිය වඩාත් වටිනාම තීරණාත්මක අවස්ථාව තමයි වා සඳහන් කළේ මරණ බයන් මරණයට මුහුණ දීමේ ආත්ම ශක්තිය සහ දුකයට යයි කියලා කවුරු හරි කෙනෙක් හිතනවා නම් කල්පනා කරනවා නම් එවැනි කෙනෙකුගේ ජීවිතයත් මේ ගුණධර්ම ටික කොහොම පෝෂණය කරගෙන තුලින් ඒ බයස්ක කෙනෙක් නැති කරගන්නට පුළුවන්කම තිබෙනවා. දැන් අපි බලමු මේ කියපු දේශනාව තුළ කොයිතරම්නම් දුරකට Tamanගේ ජීවිතය තුළ මේ ශක්තියින් ඔබේ ජීවිතය තුළ උකහාගෙන තියනවාද කියන එක. කොහොම ගැඹුරින් යථාර්ථවාදී විදියට සත්‍ය සත්‍යක් විදියටම දකින්න අපි ප්‍රඥාවන්ත භාවය අපි ඇති කරගන්න අවශ්‍යයි. දැන් බලය කියලා කියපුවහම බල සංගහවත්තුයි කියලා කියන්නේ. බලය කියපුවහම ඔබ කොච්චරනම් ඔබේ බලයේ විදියට ඔබ මෙච්චර කාලයක් සහවුරු කරගත්ත දේවල් තියෙනවා. අපි දන්න සාමාන්‍ය ලෞකික ජීවිතයක් ගත කරන ලෝක දෙනෙක් තමන්ගේ බලයේ විදියට විවිධ දේවල් පිළිබඳව ආඩම්බරයෙන් කතා කරන අවස්ථා තියෙනවා. විශේෂයෙන් සමහර අය කියන දෙයක් තමයි කතා කරන්න ගියපුවාම මගේ කනතුරු පිළිබඳව සඳහන් කරනවා. මම අහවල් තැන වැඩ කරන්නේ, අහවල් ස්ථානයේ වැඩ කරන්නේ, අහවල් දේ කරන්නේ, මෙච්චර පිළිසක් කියනවා, මෙච්චර ලොකු තැනක් මම මේ වගේ තනතුරක් කරන්නේ කියන එක. ඒ තනතුර පිළිබඳව ඉතාමත්ම අභිමානයෙන් යුක්තව මානෙ කියලා කියන්නේ තමන් විශ්වාසයෙන් තුළ තිබෙන හැඟීම අභිමානයේ ඉතාමත්ම ඉහළ මට්ටමේ මේ ගැන කතා කරනවා. ඒක තමන්ට ලොකු ශක්තියක් බවට පත් වෙලා ඒ ශක්තිය පිළිබඳව තාමත් උචාරයෙන් ප්‍රකාශයට පත් කරන අවස්ථා වුණ තරම් තියෙනවා. තව සමහර අය විතරම කතා කරන දෙයක් තමයි තමන්ගේ පරම්පරාව පිළිබඳව බලය පිළිබඳව කතා කරනවා. අපේ ආච්චි සිංහා මේ වගේ, අපේ නෑදෑයෝ මේ වගේ, ඊළඟට අපි මේ වගේ තැනකින් අපි හැමතැනකම මේ වගේ ඥාති පිරිසින් අන්න පරම්පරාව පිළිබඳව ඉතාමත් අභිමානයෙන් යුක්තව කතා කරනවා. ඒ පරම්පරාව පිළිබඳව කිය ඒක Tamanට ලොකු බලයක් ශක්තියක් තියෙන දෙයක් විදිහට සැලකනවා. හැබැයි මේ බලයක් ශක්තියක් පිළිබඳව එහෙම කතා කළාට හිතුවට සමහර වෙලාවට Tamanට ඇති කිසිදු දෙයක් ඇත්තේ නැහැ. පරම්පරාව හොඳට ඉන්නවා, Taman බොහොම අසරණ තත්ත්වයකට පත් වෙලා ඉන්නවා. පරම්පරාව ගැන වර්ණනා කර ඉන්නවා. හැබැයි Tamanගේ ගෙදර ඉන්න දරුවෙක්වත් විවාහ කරලා දී ගන්න තරම්වත් උන්ට ශක්තියක් නැත්තේ. මොකද පරම්පරාව සහ කුලිය ගැන විතරම මේක මහා අභිමානයක් විදිහට බලයක් විදිහට කිව්වට ඇත්තටම ඒක සැබෑම බලයක් බවට පත් වෙලා නැහැ. සමහර අය හිතනවා ඒක බලයක් වෙන්නත් පුළුවන්කම තිබෙනවා සම්මුති ලෝකයේ තුල. නෑදෑයෝ ගැන කියන එක ඔබ බලයක්. ඔබේ තනතුර ගැන කියන එකත් ඔබට බලයක්. හැබැයි මතක තියාගන්න මේ බලය කියලා කියන එක සදා කල්ම පවතින බලයක් නෙමෙයි කියන කාරණාව අපි හොඳට අවබෝධ කරගන්න අවශ්‍ය වෙනවා. සමහර අය නිතරම කියන දෙයක් තියෙනවා ඒ තමයි ඇත්ත වශයෙන්ම මගේ රූප සම්පත්තිය පිළිබඳව, මගේ තනතුර පිළිබඳව, මගේ යාන වාහන පිළිබඳව, මගේ දැනුගත්කම් පිළිබඳව මේවා ඉතාමත්ම අභිමානයෙන් යුක්තව ප්‍රකාශයටපත් කරලා ඒක Tamanට මහා ලොකු බලයක් බවට පත් කරගනිමින් මේ කටයුතු සිදු කරනවා. ප්‍රඥා බලම් කියන එක ප්‍රඥාව බලයක් බවට පත් වෙන්නේ කොහොමද කියන එක තමයි අපිට වඩාත් ගැඹුරින් අපිට අවබෝධ කරගන්න අවශ්‍ය වෙන්නේ. ඔබ සමහර වෙලාවට ඔබේ දූ දරුවෝ පිළිබඳව ඉතාමත්ම අභිමානයෙන් කතා කරනවා. ඔබට මේ
සැබෑවට ඔබ ජීවිතය පිළිබඳව නැවතවතාවක් මෙනෙහි කරන්න යථාර්ථවාදී විදිහට මෙනෙහි කරන්නට අවශ්‍ය කරන ප්‍රවේශය තමයි අත් වශයෙන්ම මෙතනදී මා ඔබට ලබා දෙන්න උත්සාහ කරන්නේ. ඔබ බොහෝ වෙලාවට ඔබේ දූ දරුවන් පිළිබඳව ඉතාමත්ම අභිමාණයෙන් කතා කරනවා. අම්මා කෙනෙක් වුණාම තාත්තා කෙනෙක් වුණාම තමන්ගේ දරුවන්ගේ දියුණුව ප්‍රාර්ථනා කිරීම, ඔවුන් ඉතාමත් ඉහළ තැන් වලට ගිහිල්ලා ජීවිතේ කටයුතු කරන එක දකින්න එක හැම අම්මා කෙනෙකුගේම තාත්තා කෙනෙකුගේම තම සිහිනයක් බවට පත් වෙලා තිබෙනවා. ඔබ පහු කරගෙන ගිහිල්ලා වුන් ඉහළ තැනක ඉන්නවා දකින්නකොට මෙත්තා කරුණා මුදිතා උපේක්ෂා කියන මේ සතර මහා ධර්ම විහරණයෙන් යුක්ත වූ සෑම සත්පුරුෂ අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් තමන්ගේ ජීවිතය තුළ දරුවන් පිළිබඳව හිතලා ඒ උතුම් කරුණාව දයාව කියන එක ඇති කරගන්නවා. ඒ සතුට කෙනෙකුගේ ජීවිතය තුළ ඇති කරගන්නවා. දරුවෝ කියන්නේ ඉතාමත් ඉහළ මට්ටමින් වර්ණාවට ලක් කිරීමක් කරනවා. හැබැයි ඔබ වටක තියාගන්න මේ දරුවොත් ඔබට ලොකු බලයක් ශක්තියක් තමයි. හොඳ සත්පුරුෂ ගුණගරුක දරුවෝගේ ජීවිතය තුළ හිටියොත් අවදාරි දවසක ඔබට මේ ශක්තිය මේ හැමතියක් ඔබේ ජීවිතයට ලබා දෙන්න පුළුවන්කම තිබෙනවා. දැන් අපි තේරුම් ගන්න අවශ්‍ය වෙනවා සැබෑවටම ලෝකයේ තුල ඔබ කියලා දුන්න ඔබ ඉගෙනගත්ත ඔබ දේවල් ඔබ සඳහන් කරපු දේවල් මා සඳහන් කරපු දේවල් ඔබට ජීවිතයේ සැබෑම ශක්තියක් බවට බලයක් බවට පත් වෙන අවස්ථාවක් තියෙනවාද? මේක වටිනාකමක් තිබෙනවා. ප්‍රඥාව කියන එක අපේ ධර්මයේ තුල අපට උගන්වන වටිනාම ධර්මතාවය. කිසියම් කෙනෙක් මිනිසෙක් චතුරාර්ය සත්‍ය පිළිබඳව දුක පිළිබඳව දුක ඇතිවෙන කොහොමද දුක නැති කරන්නේ කොහොමද දුක නැති කිරීමේ මාර්ගය කියන එක ලෝකයේ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණය පිළිබඳව සියල්ලම වෙනස් වීමට ලක් වෙනවා. සදාකල්ම ගත යුතු කිසිවක් නැත්තේ නැහැ කියන ධර්මතාව කිසියම් කෙනෙක් Tamanගේ ජීවිතය තුළ හිතන්නට පුළුවන්කමක් තිබෙනවා නම් කල්පනා කරන්නට පුළුවන්කමක් තිබෙනවා නම් ඒ කල්පනා කරන කෙනාට මම විශ්වාස කරනවා මොලේ පැහැදිලා තියෙනවා කියලා. ප්‍රඥාව තියෙනවා කියලා. අපි බොහෝ වෙලාවට සමාජයේ තුල අපි ඉගෙන කියා ගන්නා සියලු දේවල් තුල සැබෑවටම දකින්නට පුළුවන්කම තිබෙන්නේ අත වශයෙන්ම ධර්ම උකහා ගන්න එක. පොත්පත් කියවලා ඊළඟට නොයෙක් ආකාරයේ දේවල් වල සම්බන්ධ වෙලා විශ්වවිද්‍යාලෙ ගිහිල්ලා ඒ ලබා ගන්න දැනුම අපේ ජීවිතේ සියලු ප්‍රශ්න විසඳන්න පුළුවන් කාරණාවක් නෙවෙයි. ඒ ධර්මයේ බොහොම බුද්ධිමත් විදියට තේරුම් ගන්නකොට ශ්‍රවණය කරනකොට ඔබට දැනෙවි ඔබේ ජීවිතයේ තුල ඔබට ඇතිවෙන විවිධ කරදර බාධක සහ නොයෙකුත් ක්ලේශ ධර්මයන් මතුවලා මනස ධම්මාකාරික ව්‍යාකූල ප්‍රත්‍යයකට පත් වෙනකොට ඔබේ තනතුරින් ඔබට උත්තර ලැබෙන්නේ නැහැ. ඔබේ පරිවාර සම්පත්තියෙන් ඔබට උත්තර ලැබෙන්නේ නැහැ. ඔබේ දූ දරුවන්ගෙන් උත්තර ලැබෙන්නේ නැහැ. ඔබේ නෑදෑයන්ගෙන් පරම්පරාවෙන් ඒවට උත්තර ලැබෙන්නේ නැහැ. ඒ උත්තරය තියෙන්නේ ධර්මයේ තුලයි. ඒ උත්තර තියෙනවා නම් විශ්වවිද්‍යාලයේ ගිහිල්ලා වසුගේ දවසක අපි දැක්කා තාමත් හොඳට ගණිතාංශ ඉගෙනගත්ත දැරියා විශ්වවිද්‍යාලයේ තාවකාලික ආචාර්යවරියක් විදිහට කටයුතු කරපු අය ජීවිතේ ප්‍රමතා ඉක්ති කරගත්ත තුන්ෂ අරබුදකාරී තත්ත්වයක් තුළ අප ජනමාධ්‍ය වාර්තා කරපු ආකාරයට ඇයට ඒ ප්‍රශ්නේ විසඳගන්නට බැරිව එච්චර මොලයක් තිබිච්ච ඇය තමන්ගේ ජීවිතයේ හානි කරගත්තා කොච්චර බෙල්ල තියලා එහෙමනම් ඇය ලබාගත් උපාධිය තුළින් ඇගේ ජීවිතේට ඇතිවෙච්ච බොහෝ අරබුදකාරී අවස්ථාවේදී ඇගේ ප්‍රශ්නයට මනම් උත්තර දෙන්න තිබුණා නැහැ. අතවශ්‍යම ගත්තොත් එහෙම පොච්චියට බෙල්ල තියන්න ඕනේ ඇයි නෙමෙයි තමන්ගේ උපාධිය. මා එහෙම කිව්වහම මාත් එක්කම නාපෙන්න එපා. අපි එවැනි උපාධිධාරීන් තමයි. නමුත් ඒ වුණාට මා සඳහන් කළේ ඇගේ ප්‍රශ්නයට ඇගේ ගැටලුවට ඒකල උත්තරයක් නැහැ. ඒකල උත්තරයක් තිබුණේ නැහැ. හැබැයි ඇය දැනගෙන හිටියා නම් අවබෝධ කරගෙන හිටියා නම් ලෝකයේ තියෙන හැම දෙයක්ම වෙනස් වෙනවා කියන ධර්මතාව කියන එකයි අවබෝධ කරගෙන තිබුණා නම් ඇයට අන්න එතන ප්‍රඥාව පහළ වෙලා තියෙනවා. අනේ එතන එයාට තියෙනවා මේ තථාගත ධර්මයේ පිළිබඳව කිසියම් ආකාරයක අවබෝධයක් දැනීමක්. ලෝකයේ තියෙන බොහෝ දුක් දෝමනස්යන් අපිට උගලා ගන්නට පුළුවන්කමක් නැහැ. ඒ දුක් දෝමනස්යන් උගලා ගන්නට බැරියි අපි ලෝකෙට අපි කියන බැඳීමත් එක්ක. ආබට සඳහන් කරන්නම් ජීවිතේ කවදාරි දවසක අපි ඔක්කොම තනි වෙනවා. ජීවිතේ තනි වෙනවා. ඔබ
තනි වෙන අවස්ථා හොඳට විමර්ශනය කරලා බලන්න. අපි සඳහන් කළානේ අපේ බලයේ ශක්තිය කියන එක පෙන්වන කරන අවස්ථාවක් තමයි අපේ දරුවෝ පිළිබඳව අපි කතා කරන එක. ඒ දරුවන් පිළිබඳව සඳහන් කරනකොට අපි කොච්චරවත් කියපු දෙයක් තමයි මගේ දරුවෝ හරි ආඩම්බරින් ඉහළටම වලින් මාකේකට. ඔබ කොච්චර මේ ජීවිතේ දරුවන් වෙනුවෙන් කැපකිරීමක් කරලා තියෙනවද? සෑම අම්මා කෙනෙක්ම තාත්තා කෙනෙක්ම තමන්ගේ දරුවෝ හදලා යහපත් මාර්ගය කියලා දෙන එක ඒ සත්පුරුෂ ගුණධර්ම භාවය පෙන්වන කරන හොඳ අවස්ථාවක්. දැන් කිසියම් කෙනෙක් තමන්ගේ ජීවිතේ ගැන හිතලා බලනකොට දරුවෝ විනින් කොච්චර ඔබ කැපකිරීමක් කරලා තියෙනවද? පුංචි දරුවෙක් අම්මා කෙනෙකුගේ කුස ඇතුළට ආවට පස්සේ ඒ දරුවා බිහි කරනකන් අම්මා කෙනෙක් දස මාසයක් තුල අපමණ දුක් වේදනාවන් විඳින්න මේ ගැබ ආරක්ෂා කරගන්න කොච්චර වෙහෙසක් මහන්සියක් ගන්නවද? දරු සෙනෙහස බලන්න අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් මොනතරම්නම් ජීවිතේ පෙරම් පුරනවාද? දරුවා බිහි වුණාට පස්සේ දරුවාට පාසල් හොයලා දෙන්න අධ්‍යාපනය ලබා දෙන්න කොච්චර වෙහෙස මහන්සියක්ද? පාසල් ගෙනියන්න ඊළඟට විභාග සමත් කරලා දෙන්න වෙනත් ටියුෂන් පන්සල් වල ගෙනියන්න කොච්චර මහන්සියක්ද? විභාග පාස් වෙලා ඉහළ තලයට යනකොට රස්සාවක් ලැබගත්තට පස්සේ නැවත වතාවක් මේ රස්සාව හොයලා දෙන්නත් සමහර වෙලාවට කොච්චර ජීවිතේ ගත කිරීම කරනවාද? පස්සේ කාලෙක විවාහයක් කරලා දෙන්න. විවාහයෙන් පස්සේ උන්ට දායාද ලබා දෙන්න. හැම දෙයක්ම ඔබ විශාල බලාපොරොත්තුවක් ඇතුව තමයි ජීවිතේ මේ දේවල් ඔක්කොම කරලා දෙන්නේ. ඔබ හොඳට මතක තියාගන්න අපි අහිංසකකමට අපේ කෘතඥ ස්වරූපයට අපි සාමාන්‍යයෙන් බලාපොරොත්තු වෙනවා ඇත්ත වශයෙන්ම අපේ දූ දරුවන්ගෙන් අපිට හොඳ සත්කාර සම්මාන කවදාරි දවසක ලැබී කියලා. එහෙත් ඔබේ දරුවෝ සියලු දෙනාම ඇත්තලා යනකොට මේක මේ දරුවෝ කියලා කියපුවම දරුවන්ට ආමන්ත්‍රණය කරන එකක්වත් දෙමව්පියන්ට ආමන්ත්‍රණය කරන එකක්වත් නෙමෙයි. පොදුවේ සමස්තයක් විදියට අපි හැම කෙනාගේම ජීවිතයේ තුල දකින්න පුළුවන් අවබෝධ කරගන්න පුළුවන් ධර්මතාව තමයි මෙතනදී මා ඔබට පැහැදිලි කරන්නේ. ඒකට දරුවෝ වැඩි විදියටපත් වෙලා වුන් සියලු දෙනාම ඈතින් ඈතට යනවා. සමහර වෙලාවට මේ දරුවෝ ඔබට උදේ දුරකථනයෙන් කතා කරනවා, හවස දුරකථනයෙන් කතා කරනවා. නමුත් ක්‍රමක්‍රමයෙන් ඒ ඔබට කතා කරන එක බැඳෙන එක ලිංගතුකම කියන එක ක්‍රමයෙන් අඩු වෙලා යනකොට ඔබට යම් ආකාරයක ජීවිතයේ තුල දුක් වේදනාවක් තනිකමක් කියන එකක් දැනෙන්න පුළුවන්කම තිබෙනවා. අද කාලේ හැටියට නම් අපි දන්නවා අපේ දරුවෝ ගොඩාක් දෙනෙක් විදේශ රටවල් වලට ගිහිල්ලා විදේශ රටවල් වල පදිංචි වෙනවා. මේ අම්මලා තාත්තලා ආච්චිලා සීලා විතරක් හිටු වෙනවා. පසුගිය දවසක මම දැක්කා හරි ලස්සන හරි අපූර්ව කාටුන් එකක්. ඒ කාටුන් එක තමයි එක අම්මා කෙනෙක් මරණයටපත් වෙලා ඒ පත්‍ච්ච මරණේ වටේ තිබුණේ මල් වඩම් ටිකක් තිබුණා. ඒ මල් වඩම් වල සටහන් කරලා තිබුණේ පුතාගේ ශෝකය ඕස්ට්‍රේලියාවෙන්, දෝරි ශෝකය ඇමරිකාවෙන්, ඊළඟට බෑනක් ශෝකය තවත් රටකින්. මේ පෙට්ටිය යට හිටියා කනාට ගෙහිච්ච බැල්ලියක්. පෙට්ටිය වටේට මල් වඩම් තියලා තියෙන කිසිම මිනිහෙක් ඇත්තේ නැහැ. මේ බැල්ලි මේ පෙට්ටිය දිහා බලාගෙන ඉන්නවා. මේ අම්මගේ ජීවිතය ගත වෙලා තිබුණේ අන්තිමට අර සොරකෙක් එක්ක නැත්නම් ටිකරපු සතෙක් එක්ක. දැන් බලන්න මොන තරම්නම් ජීවිතේ තනිවීමක් කියන එකක් දකින්නට පුළුවන්කමක් තිබෙනවාද? දැන් අපි දරුවෝ ගැන ඔක්කොම දේවල් ගැන අපි බලයේ ශක්තිය ගැන සඳහන් කළාට අත වශයෙන්ම පින්වත්නි ඒක සැබෑම බලයක් බවට පත් වෙන්නේ නැහැ. හේතුව මොකද අපිට ඊටමත් ගැඹුරින් මේ කාරණාවන් පිළිබඳව විමර්ශනය කරලා බලනකොට පැහැදිලි වෙන කාරණාවක් තමයි ජීවිතයේ අරවිතියට තනි වෙනකොට ඒ තනි වෙන අවස්ථාවේදී තමන්ගේ පිහිට පිළිසරණට කිසිවෙක් නැහැ කියන එක ඔබට දැනෙන්න පුළුවන්කම තිබෙනවා. අර අම්මගේ මරණය සිද්ධ වෙනකොට කවුරුත් නැහැ, කවුරුත් නැහැ. සියලු දෙනාම ඈතට ගිහිල්ලා, වෙන වෙලා ගිහිල්ලා. ඔබ හිතන්න කල්පනා කරන්ට පුංචි කාලේදී ඔබ හිතන්නේ කල්පනා කරන්නේ නැහැ. තමන් ළඟ ඉන්න සියලු දෙනාම තමන්ගෙන් ඈත්ලා යයි කියලා ඔබ කවදාවත් ඔබට දැනෙන්නේ නැහැ. ජීවිතයේ ඔබ තනිමේ කියලා කවදාවත් ඔබට හිතෙන්නේ නැහැ, දැනෙන්නේ නැහැ. ඔබට ඒ හිතෙන්නේ නැති, දැනෙන්නේ නැතිකම ජීවිතේ මහ දුකක් බවට අවසානයේදී පත් වෙන්නට පුළුවන්කම තිබෙනවා.
එන්නත් අනිත් කාරණාව තමයි බලන්ත මේක තුල තිබෙනා වූ ගැඹුරුතාව කොච්චරද කියලා කිව්වොත් එහෙම අපේ ජීවිතයේ පිළිබඳව කල්පනා කරන්න හිතන්න. අපි සාමාන්‍ය ලෝකයා කියන දෙයක් තමයි සුත්තා මක්ති ධනං මක්ති ඉතිබාලෝ විහඤ්ඤති. මිනිස්සු තමන්ට පුත්තු ඉන්නවා ධනේ බලේ තියනවා කියලා මේ විදියට කිසියම් ආකාරයකින් යම් ආකාරයකින් තමන්ගේ ජීවිතයේ තුළ බලපුලුවන් කාරකම් ප්‍රකාශිතපත් කළත් භාග්‍යතුන් වහන්සේ දේශනා කොට වදාළේ සැබෑවටම මිනිස්සු තමන්ගේ ජීවිතයේ තුළ තමන්ට තමන්වත් නැති වෙනකොට ඇත්තටම ලෝකේ අපිට දෙවෝපියන් අපේ දරුවන් අපේ ඥාති මිත්‍රාදීන් බලය පිළිබඳව අපිට කොහොමද කතා කරන්න පුළුවන්කම තිබෙන්නේ. ඔබ බොහෝ වෙලාවට අපේ දේශනා තුලත් ශ්‍රවණය කරලා තිබෙන කාරණාවක් තමයි ඇත්ත වශයෙන්ම අපේ මහා දුක්ඛස්කන්ධ සූත්‍ර දේශනාව තුළ නැවත වතාවක් මා ඉගෙන මෙනෙහි කරන්ට ඔබට අදහස් කරන්නේ නැහැ. එසේ වුවත් යම් අවස්ථාවකදී ඔබට බරපතල විදියට රෝගකාරක තත්ත්වයක් ඇති වුණොත් එහෙම ඒ බරපතල රෝගකාරක තත්ත්වය තුළ ඔබට එක්තැන් වෙලා බොහෝ කාලයක් ඉඳ සිදු වුණොත් එහෙම ඔබ ළඟින් බොහෝ වෙලාවට ඔබේ දූ දරුවෝ ඥාතීන් මිත්‍රාදීන් සියලු දෙනාම ඈත් වෙලා යනකොට අයින් වෙලා යනකොට උදක් වෙලා ඔබට ජීවිතය ගත කරන්න සිද්ධ වෙන අවස්ථාවකදී ඔබ මානසික වශයෙන් විශාල පසුබෑමකට ඔබේ ජීවිතය තුළ ඇති වෙන්න පුළුවන්කම තිබෙනවා. හැබැයි අපට අවශ්‍ය වෙන්නේ අපිට දැනීම අවශ්‍ය වෙන්නේ අපිට ප්‍රඥාව අපිට අවශ්‍ය වෙන්නේ මේ ධර්මතාව කියන එක අපිට තේරුම් ගන්නට. මේ ධර්මතාව තේරුම් ගන්නවයි කියලා කියන්නේ ප්‍රඥාව අවශ්‍යයි කියලා කියන්නේ ලෝකේ අපි බලාපොරොත්තු වන ආකාරයට කිසිම කෙනෙක් හැමදාම සදාකල්ම මේ ජීවිතය තුළ ළඟ රැඳෙන්නේ නැහැ. Tamanගේ සිළු දිනාම ඈත් වෙලා Taman සුදකලා විච තැනක තනි වෙන අවස්ථාවකදී ඔබට හිතන්නට පුළුවන්කමක් තිබෙනවා නම් කල්පනා කරන්න පුළුවන්කමක් තිබෙනවා නම් මේ ලෝකීයට මම උත්පත්ති ලැබෙන වෙලාවේදී මම පිරිවරක් එක්ක නෙමෙයි උත්පත්ති ලැබුවේ. මේ ලෝකෙන් මරණයට මුහුණ දෙනකොටත් මරණයට මුහුණ දෙන්නේ මම තනියමයි ජීවිතේ මුහුණ දෙන්නේ. මගේ ඥාති මිත්‍රාදීන් කොච්චර හිටියත් මගේ දූදරු කොච්චර හිටියත් මගේ බලපුලුවන් කරා කොච්චර තිබුණත් මට අවසාන සටනට මුහුණ දෙන්න සිද්ධ වෙන්නේ තනියම. එදාට කවුරුත් මා ළඟ නැහැ. මම තනියමයි මගේ ජීවිතේ මට විසඳුම සොයාගන්නට මට අවස්ථාව තියෙනවා. පින්වත්නි, එතකොට අපි තීරුම් ගන්න අවශ්‍ය වන්නේ තථාගතයන් වහන්සේ අපට දේශනා කොට වදාළේ ප්‍රඥාව බලයක් විදියට යොදා ගන්න කියලා කිව්වා. කිසියම් කෙනෙකුට මෙන්න මේ කියන සත්‍යයක් ඇති වෙනකොට ඔබට පුළුවන්කමක් තිබෙනවා නම් Tamanගේ මනස තුළ වීර්යය වඩන්නට. ඒ වීර්යය කියන එක බලයක් බවට පත් වෙනවා යයි කියලා මා සඳහන් කළේ. ඒ වීර්යය කියලා කියන්නේ එවැනි අවස්ථාවකදී ඔබේ හිත දැඩි කරගන්නට පුළුවන්කමක් තියෙනවා. ඔබෙන් ඈත් වෙලා ගියපු අය, ඔබෙන් වෙන් වෙලා ගියපු අය, මේ දෝදරු වෙන් වෙලා ගියපු අය මේ ගැන හිතලා ලෝකේ අවදාවත් අපි ප්‍රාර්ථනා කරන ආකාරයට අපි ප්‍රාර්ථනාවන් ඉටු වෙන්නේ නැහැ කියන තැන කිසියම් මිනිසෙකුට හිතන්නට පුළුවන්කමක් තිබෙනවා නම් ඒ හිතන්නට පුළුවන්කම තියෙන තැන තමන්ට ප්‍රඥාව පහළලා තිබෙනවා. හැම දෙයක්ම වෙනස් වෙනවා. මොහොතින් මොහොත වෙනස් වෙනවා. දූදරූපව වෙනස් වෙනවා. ලෝකයා වෙනස් වෙනවා. තමන් ආශ්‍රය කරන හැම දෙයක්ම වෙනස් වෙනවා. තමන්ගේ පංචස්කන්ධේ පවා වෙනස් වීමට භාජනය වෙනවා. මේක මම හිතන ආකාරයට මම පවතින ආකාරයට බලාපොරොත්තු වන ආකාරයට තේන්නේ නැහැ කියන තැන කිසියම් මිනිසෙකුට හිතන්නට පුළුවන්කමක් තිබෙනවා නම් කල්පනා කරන්නට පුළුවන්කමක් තිබෙනවා නම් ඒක එයා ඒ හිතන එකම එයාට ලොකු ධෛර්යයක් බවට පත් වෙනවා. වීර්යවන්ත භාවයක් කියන එකක් ඇති වෙනවා. එතකොට ප්‍රඥාව බලයක් බවට පත් වෙන්නේ ඒ තැනදී. ඒ නිසා අපි ඉගෙනගත්ත බොහෝ දේවල් තුලින් අපිට වත් කියලා දෙලා නැහැ. ඔබ හිතන්න කල්පනා කරන්න ඔබෙන් ඉගෙනගත්ත පරිගණක විද්‍යාව වේවා, ඉංජිනේරු විද්‍යාව වේවා, වෛද්‍ය විද්‍යාව වේවා, ලෝකේ කොතැනක ඔබ ජීවිතය ගත කළත් මොනතරම් ඔබ සැප සම්පත් භුක්ති විඳින්න ඔබ ලෝකයේ තුල ජීවිතය ගත කළත් ඔබේ ප්‍රශ්නයට ගැටලුවට ඔය කියන අවස්ථාවකට මොන දීමේ ආත්ම ශක්තිය කියන එක ඔබට ඇත්තේ නැහැ. විදක් දේවල් ඔබට ඉගෙන ගැනීම තුලින් ඒක දැනගන්න පුළුවන්කම තිබෙන්නේ අපට අපේ ධර්මයේ තුලින්මයි.
පංචමානි වික්‍රේ දේශනානි කතමානි පංච බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කොට වදාළ මහණෙනි ලෝකේ ජීවත් වෙන මිනිසුන්ට හිතන්නවත් බැරි විදියට දේශන පහක් ජීවිතේ දෙනවා. ඥාති දේශන. තමන්ගේ ඥාති මිත්‍රාදීන් නැති වෙලා යනවා. ඥාති මිත්‍රාදීන් තමන්ගෙන් ඈත් වෙලා යනවා. ඒ ඈත් වෙලා යනකොට තමන්ට මේක දරා ගන්න බැහැ, උගල ගන්න පුළුවන් කමක් නැහැ. භෝග දේශනන් තමන් ජීවිතේටම හරියම්බ කරගත්ත දේවල් මොහොතකින් ක්ෂණයකින් මේව නැති වෙලා යනවා. ජීවිතේ කවදාවත් බලාපොරොත්තු නොවන ආකාරයට තමන්ගේ ජීවිතේට විවිධ ලෙඩ දුක් ආදී පැමිණෙනවා. මේ කවදාවත් කියලා එන දේවල් නෙමෙයි. එවැනි අවස්ථාවකදී තමන්ට මේක දරා ගන්නට පුළුවන්කමක් නැත්තේ. මිනිස්සුන්ට ධර්මයේ තුල කියලා දෙන්නේ කාරණාවමයි. අපි බණ අහලා, අපි බණ ශ්‍රවණය කරලා, තමන්ගේ මනස තුල මන ධර්මයේ ධාරණය කරගෙන ඒ අනුව කටයුතු කරනවායි කියලා සඳහන් කරන්නේම ඔය කියන ධර්මතාවන් සියම් මිනිසෙක් අවබෝධ කරගන්න පුළුවන් නම් අපේ ඥාතින් අපි හදා වඩාගත් දේවල් ඔක්කොම අපි ඈත් වෙලා යනවා. ඊළඟට තමන් හරියම්බ කරගත් දේවල් ලෞකික වැස්සෙන් ගින්නෙන් සුලකින් ක්ෂණයකින් විනාශ වෙන්නට පුළුවන්. තමන්ට ජීවිතේ කොයියම්මෝ විලාපක ලෙඩක් දුකක් කරදරයක් තමන්ගේ ජීවිතය තුළ විශේෂයෙන් ව්‍යාධියක් ඇති වෙන්නට පුළුවන් කියන මේ කියන සිතුවිල්ල ඔබට හිතන්නට පුළුවන්කමක් තිබෙනවා නම් කල්පනා කරන්නට පුළුවන්කමක් තිබෙනවා නම් ඒක තමයි මිනිස්සුගේ ජීවිතයේ තියෙන පොදුම ප්‍රඥාව බාටපත් වෙන්නේ. මේ සිතීමම තමයි මා නැවතත් අවධාරණය කරන්නේ ඔබේ ජීවිතයට වීර්යය ඇති කරන ක්‍රියාවලියට. ඒ වීර්ය බලයක් බවට පත් වෙන්නේ කොහොමද? ප්‍රඥාව බලයක් බවට පත් වෙන නම් අර කියන ධර්මතාවන් ඉතාමත් මුලින් අවබෝධ කරගත්ත කෙනෙකුට. වීර්ය කියන එක ඔබේ ජීවිතයේ තුළ ඔබ ඇති කරගෙන තියෙන්නෙම අත් වශයෙන්ම කල්පනා කරලා බලන්න ජීවිතේ විතුක් කාලයක් වීර්ය කරලා තිබෙන්නේ ලෞකික වශයෙන් යම් යම් දේවල් රැස් කරගන්න, එකතු කරගන්න ගත උත්සාහය. ජීවිත කාලේ පුරාවටම යම් යම් දේවල් හරියම්බ කළා, එකතු කළා, ඥාන වාහන එකතු කළා, ජීවල් දවල් හැදුවා, දූදරුවෝ හැදුවා. මේ සියලු දේවල් අපිට කවදාද දවසක යම් අවස්ථාවක සියල්ලම අපිට අත්හැරලා දාලා යන්න සිද්ධ වෙනවා. ධර්මයේ තුල නම් අපිට උගන්වන්නේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම තුල කිසියම් මිනිසෙක් තමන්ගේ ජීවිතයේ තුල සතර සම්‍යක් ප්‍රධාන වීර්ය කියන එක. උත්හාන වීර්ය, උත්හාන කියලා කියන්නේ නැගිටින එක, වීර්ය කරන එක. මේක අවශ්‍යයි. අපමණ බෝසතාණන් වහන්සේ උත්හාන වීර්ය කියන එක තමන්ගේ ජීවිතය තුළ පෙන්වන්නට බදාලා. දස පාරමිතා ධර්ම පූර්ණත්වයට පත් කරන අවස්ථාවලදී මේ ගුණය අපට ඉතාමත් හොඳින් පෙන්වන්න කළා. අපමණ බෝසතාණන් වහන්සේ නේරංජාවේහි සම්මා සම්බුද්ධත්වයට පත් වෙන අවස්ථාවේදී මාර්යා ඇවිල්ලා වීර්ය නැති කරන්නට නොයෙකුත් දේවල් කිව්වා. හැබැයි බෝසතාණන් වහන්සේ සඳහන් කළේ මගේ ජීවිතය තුළ ශ්‍රද්ධාව, වීර්ය, ප්‍රඥාව තියෙන තාක්කල් මගේ ජීවිතයේ කිසි කෙනෙකුට කොල්ලන්නට පුළුවන් කමක් නැහැ. ඔබට ඔබේ ජීවිතය තුළ වීර්ය කියන එක අත්‍යවශ්‍යයි. අපි දැන් අපේ මිනිස්සු අපි වීර්ය කරන්නේ ජීවිතේ ලෞකික ප්‍රාර්ථනාවන් සමාදන් යන. ඔබ වීර්ය කරන ඔබේ ජීවිතය තුළ ගියක් හදා ගන්නට. ඔබේ තනතුරක් ඔබ ලබා ගන්නට ඔබ වීර්ය කරනවා. උපාධියක් ලබා ගන්නට වීර්ය කරනවා. හොඳ රස්සාවක් ලබා ගන්නට වීර්ය කරනවා. ඒක ලෞකික වශයෙන් ඔබේ වීර්යයක් තමයි. නමුත් ධර්මයේ තුළ පෙන්වන්න කරනවා සතර සම්‍යක් ප්‍රදාන වීර්යය. සතර සම්‍යක් ප්‍රදාන වීර්යය තුළ අපට පෙන්වන්න කරන්නේ එෂම මිනිස්සෙක් තමන්ගේ ජීවිතය තුළ නොකරගත් කුසලයක් තිබෙනවා නම්, යහපත් ක්‍රියාවක් තිබෙනවා නම් ඒ යහපත් ක්‍රියාව විසක වශයෙන්ම මොනියම් හොදයක් තමන්ගේ ජීවිතය තුළ මතක හිටින දෙයක් තමන් කරගන්න අවශ්‍යයි. නූපන් කුසලයක් උපදවා ගන්නටත්, උපන් කුසල් වැඩි දියුණු කර ගන්නටත් අපි නිරන්තරයෙන්ම වෙහෙස වී සිටිනවා. ඒක එක පාර්ශවයක්. ජීවිතයේ කවදා හරි දවසක තමන්ගේ අතින් මේ වැරද්ද වෙලා නැහැ, මේක පළවෙනි වතාවට මේ වැරද්දක් වෙන්නේ කියන හැඟීම මේ සිතට ඇති වුණොත් කවදාවත් ඔබ එවැනි කටයුත්තකට අත ගන්න එපා. ඔබ සසරේහි ඔබට එවැනි බරපතල තත්යකට වතගෙරුවා කියලා කියන්නේ ඔබ සසරේහි පෙරදිච්ච මිනිසෙක් බවට පත් වෙනවා. ජීවිතය තුළ හිතන්න කල්පනා කරන්නට ඔබේ අතින් නොඑක ආකාරයේදී අඩුපාඩුකම් වැරදිකම් මොනතරම් තියෙන්නට පුළුවන්කම තිබෙනවා. සමහර වෙලාවට අපි පුතජන ජීවිතයක් ගත කරන නිසා
ඕන කෙනෙකුගේ අතින් අඩුපාඩුකම් සිදු වෙන්න පුළුවන්. ඔබ කටින් කියපු දේවල් ඔබේ ජීවිතය තුළ ඇති ඕනෑම කෙනෙකුට නින්දාවක් අපහාසයක් දැනීමක් කරපු දේවල් ඇති. ඔබ අතින් පයින් ගහපු දේවල් ඔබේ ජීවිතය තුළ ඕන තරම් ඇති. හැබැයි ඒ සකල විද දේවල් ඔබ ජීවිතය තුළ ඔබ කරපු අකුසලයක් කියලා ඔබ නරක චේතනාවෙන් කරපු දෙයක් විදිහට මේ ඔබ හිතන්න ඇති කල්පනා කරන්න ඇති. මේ සිතින් ඔබ කොච්චර දේවල් ඔබ හිතලා තියෙනවද කල්පනා කරලා තියෙනවද නරක දේවල් නපුරු දේවල්. ඔබට පුළුවන් නම් යම් තාක්ෂරට යම් අවස්ථාවකදී එවැනි දේවල් ඇති නොවන විදියට Tamanගේ මනස ගොඩනගා ගන්නට. ඒක තමයි මේ වීර්ය විදියට අපිට තාමත්ම හොඳින් විග්‍රහ කරගන්නට පුළුවන්කම තිබෙන්නේ. ඒ නිසා ඔබටම මේ රාත්‍රී කාලයේදී මේ දේශනාව ශ්‍රවණය කරන විට මා ආයාචනා කරන්නේ ජීවිතේ කවදා හරි දවසක මතක හිටින වටිනා පුණ්‍ය කටයුත්තක් Tamanගේ ජීවිතය තුළ ඇති කරගන්න. එසේ නැත්නම් ජීවිතය තුළ ඔබ හැමදාම ඇති කරගන්න පුහුණුවක් Tamanගේ ජීවිතය තුළ ඉතාමත්ම අත්‍යවශ්‍යයි. අප දන්නවා මේ රටේ බොහෝ වෙලාවට රාත්‍රී කාලයේදී මේ පවත්වන ධර්ම දේශනාවට කල්ැතුවම බොහෝ වෙලාවට සූදානම් සිටිනවා. කාලාන්තරයක් තිස්සේ මේ ධර්මයේ ශ්‍රවණය කරන එකම මේ ජීවිතයේ කාංගයක් බවට පත් වෙලා තිබෙනවා. අපිට පේනවා අපේ ධර්ම ශ්‍රවණය කරන බොහෝ පින්නතුන් අපිට ලිපිමගින් දැනුම් දෙනවා. අපේ ජීවිතයේ කාංගයක් බවට පත් වෙලා තිබෙනවා මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන එක. ඒක කොයිතරම්නම් Tamanගේ ජීවිතයට වටිනාකමක් ගෙනත් දෙන කාරණයක් බවට පත් වෙලා තිබෙනවද? විශේෂයෙන් මතක තියාගන්න පින්වත්නි, එවැනි අවස්ථාවකදී කාලාන්තරයක් තිස්සේ එවැනි කටයුත්තකට Taman අත ගන්නවා කියලා කියන්නේ, වීර්ය වඩනවා කියලා කියන්නේ යහපත් ක්‍රියාවකට ඒක ජීවිතේ කවදා හරි දවසක ලොකු බලයක් බවට පත් වෙනවා. අපි දන්නවා සාමාන්‍යයෙන් අපේ ජීවිතය තුළ නිතරම කාර්යබහුල ජීවිතයක් ගත කරන්නේ. ඇතැම් අයට මේ රාත්‍රී කාලයේදී මේ වෙලාවේදී තමයි Tamanගේ මනස ධර්ම මාර්ගයකට යොමු කරන්න ඉඩකඩක් ලැබෙන්නේ. නමුත් බොහෝ වෙලාවට කාර්යබහුල ජීවිතයක් ගත කරන අපේ ජීවිතය තුළ අනිකුත් භෞතික දේවල් වලට අපි වේස මහන්සි වෙනකොට එක්රැස් කරන්න වේස මහන්සි වෙනකොට වීර්ය වඩන්න අවශ්‍ය වෙනවා යහපත් බුද්ධියක් Tamanගේ ජීවිතය තුළ පුහුණුවක් ඇති කරගන්නට. මේ ධර්මයේ ශ්‍රවණය කරනවායි කියලා කියන එකත් පින්වත්නි ඔබට යම් අවස්ථාවකදී යම් Tamanගේ ජීවිතේ ඉතාමත්ම තීරණාත්මක අවස්ථාවකදී ඔබට Tamanගේ ජීවිතයට විශාල වටිනාකමක් ගෙන දෙන කාරණාවක් බවට පත් වෙනවා. මේක වඩාත් වටින්නේ ඔබට අද හෙට නෙමෙයි. අපි සඳහන් කළානේ කිසියම් කෙනෙකුගේ ජීවිතය තුළ බලයක් විදිහට පවතින දේ මරණාසන්න වේලාවේදී Tamanගේ ජීවිතය තුළ Tamanට මරණයට නොමියව මුහුණ දීමේ ආත්ම ශක්තිය කෙනෙක් අවශ්‍යයි කියලා. ඒ ආත්ම ශක්තිය ගොඩනගා ගන්න අවශ්‍ය නම් ජීවිතය තුළ ඔබට මේ පුහුණුව ඔබේ ජීවිතය තුළ තාමත් වැදගත් වෙන අවශ්‍ය වෙනවා. ඒකට හැම දවසකම Tamanගේ ජීවිතයේ දෛනික ජීවිතය තුළ කාලයක් වෙන් කරගෙන කෙනෙක් විනාඩි 20ක් ධර්මතරණයෙන් භාවනාවකට යොමු වෙනවා නම් විනාඩි 10ක් 15ක් භාවනාවකට යොමු වෙනවා. ඊළඟට මෙවැනි ධර්මදේශනාවකට වීර්ය වඩලා මොන වැඩේ තිබුණත් මම මේ කටයුත්ත නිරත වෙනවා කියලා කියන එක, ධර්මයේ ශ්‍රවණය කරනවා කියලා කියන එක කාලාන්තරයක් තිස්සේ ඔබේ ජීවිතය තුළ නිහි පුහුණුව ඇති කරගන්නකොට මේ ජීවිතය තුළ ඔබ නොදැනීම විශාල පරිවර්තනයක් ඇති වෙනවා. අපේ දහසක් ප්‍රශ්නවලට ගැටලුවලට සල්ලි දීලා ඔබට හොයාගන්න බැරි උත්තර ඔබට මේ ධර්මයේ ශ්‍රවණය කිරීම තුළ හා ඒ වගේම ඔබේ යහපත් ක්‍රියාවන් තුළ ඔබට ලැබෙන්නට පුළුවන්කම තියෙනවා. ඒ නිසා ඒකයි සඳහන් කළේ වීරිය වඩන්න කියලා. වීරිය වඩන්න, උත්සාහන වීරිය වඩන්න. ජීවිතයේ සලස්මක් එක්ක සකස් කරගත් අයට මෙවැනි කටයුත්තකට වෙලාවක් හොයාගන්නවා කියලා කියන එක තරම් අපහසු කටයුත්තක් බවට පත් වෙන්නේ නැහැ. මෙවැනි Tamanගේ ජීවිතයේ යම් ආකාරයක ලෞකික දේවල් වලටම එහෙම නැත්නම් මිලමුදල්ම හොයන්ට යන මිනිසුන්ගේ ජීවිත ලාභ කීර්ති ප්‍රශංසාම පසුපස හබාගෙන යන මිනිසුන්ට ජීවිතයේ අවසානයේදී ඉතුරු වෙන්නේ දුක පමණයි. ජීවිතය අපෝ හැරිලා බලනකොට බොහෝ වෙලාවට මේ දේවල් තුළ අපිට දකින්න පුළුවන්කම තිබෙන්නේ දුක් විඳින, අඬන, වැළපෙන, විලාප තියෙන. ජීවිතේ මරණ කාල පරිච්ඡේදය උදා වෙනකොට ජීවිතය පිළිබඳ මහා බයක් එකක් ඇති වෙන ස්වභාවය අපිට දකින්නට පුළුවන්කම තියෙනවා. Taman හරියම්බ කරගත් දේවල් පිළිබඳව තමන්ට මහා දුකක් ඇති වෙනවා. නමුත් හරියටම වෙරවීරියේ වඩලා
ප්‍රඥාව දිනු කරගත්ත මනුෂ්‍යයාට ඔය කියන බයවල් වලින් නිදහස් වෙලා කොමාත්ම ශක්තියකින් යුක්තව ජීවිතය ගත කරන්නට පුළුවන්කම තියෙනවා. බලන්න වීරිය වඩනවායි කියලා කියන එක පුහුණුවක් ඇති කරගන්නවායි කියලා කියන එක ඔබේ ජීවිතේ කවදාවත් අපත නොවන ක්‍රියාවක් බවට පත් කරගන්නට පුළුවන්කම තිබෙනවා. ලෝකයේ ඕන තරම් තියෙන මිනිසුන්ට යහපත් ක්‍රියාවන් වල නිරත වෙන්නට. ඒ නිසා ඔබ Taman කැමැති පිළිවෙතක්, කැමැති භාවනාවක් පුංචිම කාලයක් තමන්ගේ ජීවිතය තුළ කාලාන්තරයක් තිස්සේ පුහුණුවක් ඇති කර ගැනීම ඉතාමත්ම වටිනා වූ ක්‍රියාවක් බවට පත් වෙනවා. පින්වත්නි, තථාගතයන් වහන්සේ දේශනා කොට අදාළ ආකාරයට කතමං චිවිකේ අනවච්ච බලං ඉදිරිස්වි අරිය ශාවකෝ ධම්මාකාරකින් කාය කම්මේන සමන්නාගතෝ වචී කම්මේන අනවච්චිනකම. කිසියම් මිනිසෙක් තමන්ගේ සිතකය වචනයේ කෙනෙකුගේ තුන්දර නිතරම සංවරශීලී ස්වરૂපයක් ඇති කර ගන්නවා නම් ඒ ඇති කර ගන්නා වූ සංවරශීලී ස්වરૂපය කියන එක අපිට හරියට වැදගත් වෙනවා. පොඩ්ඩක් හිතලා බලන්න, කල්පනා කරලා බලන්න. අපි හැම දෙයක්ම අපි කතා කරන්නේ, අපි හැම දෙයක්ම හිතන්නේ, කල්පනා කරන්නේ, අපි ක්‍රියාත්මක කරන්නේ අපේ මනස තුළ දැනෙන සිතුවිලි. මනසට දැනෙන සිතුවිල්ල වචී කම්මේන අපි වචනින් කරන ක්‍රියාව අපිට කොයිතරම්නම් අපිට හානිකර තත්ත්වයක් සමහර වෙලාවට ඇති කරනවාද? වචනේ මහා ප්‍රබල අවියක්. අපි කලබල වුණාට පස්සේ අපි කොච්චර වචන පාවිච්චි කරනවද? ඔබ හිතන්න, කල්පනා කරන්න. ඔබ කලබල වුණාට පස්සේ ඔබ ප්‍රකාශයට පත් කරන වචන ඔබට පස්සේ විලාපකදී කොයිතරම්නම් Tamanට පසුතැවීමට ලක් වෙන්න හේතුලා තියෙනවද? පුංචි දේවල් වලට අපිට කේන්තියනවා තමයි. ඒ කේන්තියන වෙලාවට අපි සමහර වචන පාවිච්චි කරනවා හරි කටුකයි. හරිම කටුකයි. දැන් වැරද්දක් නොකරපු මිනිසුන්ට ඔබේ මුලින් පිට වෙන්නට පුළුවන්කම තිබෙන වචන. අපවාද, නින්දා, අපහාස කියනවා අපි අපේ ජීවිතේ මොනතරම් සිදු වෙන්නට පුළුවන්කම තිබෙනවා. අපි දන්නවා අර සරිත් මුගලන් දෙනමටත් කෝකාලික කියන භික්ෂුව නින්දා අපහාස කළා. වැරද්දක් නොකරපු කෙනෙකුට බුදුරජාණන් වහන්සේ සඳහන් කළා කෝකාලික බණින් දෙපා ඒ දෙනමට. ඒ දෙනම බොහොම සුපේශල ශික්ෂාකාමී භික්ෂුන් වහන්සේලා දෙනම. කෝකාලික හඳුරු එහෙම නෑ. නමුත් නින්දා අපහාස කළා. වෛරයක් Tamanගේ සිත තුළ ඇති කරගත්තා. සංසාරික වශයෙන් යාත ඵල විපාක භුක්ති විඳින්න සිද්ධ වුණා. මේ වචනයක් කතා කරනකොට ඕ විලාවට දේවතාවක් අපිට හිතන්න වෙනවා. කේන්තියක් ඔබට ආපු විලාවට තනින් මාරු වෙලා වෙනස් තැනකට යන්නේ ඒක තමයි වඩාත් හොඳම කාරණාව. එසේ නොවුනොත් අපි ප්‍රකාශ කරන බොහෝ වචන නිසා අනිත් අයගේ හිතමනාපකම් ඇති වෙන්න පුළුවන්කම තිබෙනවා. දුරදිග බලලා අපි නොකියන දේවල් තුළින් අපේ ජීවිත විශාල හානියක් වෙන්නට පුළුවන්කම තිබෙනවා. සිතින්, කයින්, වචනයෙන් කිසියම් මිනිසෙක් හැම වෙලාවක් තුළදීම සංවරශීලී ස්වරූපයක් ඇති කරගන්නට පුළුවන්කමක් තිබෙනවා නම් ඒක යාට ලොකු අවියක් බවට පත් වෙනවා. අපි දන්නවා පින්වත්නි, Taman සිතින්, කයින්, වචනෙන් වැරද්දක් කියලා නැත්නම් Taman ඇත්තට මේක ලොකු බලයක් බවට පත් වෙනවා. බය තියෙන්නේ සිතින්, කයින්, වචනෙන් වැරදි කරන මිනිසුන්ට. ලෝකයේ මිනිසු කුංචි දෙයකින් පවා ඇති ගැනීමකට, බයකට, බියකටපත් වෙන්නේ Taman ලෝකෙට බැඳිලා තියෙන ස්වરૂපේ සහ Taman යටින් වැරදි සිටිනවා. ඒ නිසා කිසියම් මිනිසෙකුට, කිසියම් කෙනෙකුට මේ අනවශ්‍ය බලන් Tamanගේ සිතින්, කයින්, වචනෙන් හැකිතාක් දුරට සංවරශීලී ස්වરૂපයක් ඇති කරගන්න පුළුවන් නම් මේ ඔහු ජීවිතේ සීලින් පිළිච්ච කෙනෙක් බවට පත් වෙනවා. Tamanගේ ඉන්ද්‍රියන්ගේ සංවරශීලී ස්වરૂපය ඇති කරගත්ත කෙනෙක් බවට පත් වෙනවා. ඒ කාරණාව ඉතාමත්ම වටිනා කාරණාවක් බවට පත් වෙනවා. හතරවෙනි අවස්ථාව කතමං චිවික්වේ සංඝහ බලං චත්තාරි මානිවික්වේ සංඝහ වස්තුනි ධම්මාකාරීක. මේ සතර සංඝහ වස්තු කියන එක ඔබ හිතාවි. සතර සංඝහ වස්තු කියලා කියපුවාම සාම්ප්‍රදායික විදිහට කියන කතාවද. ඒ දේශනාවේදී පෙන්වුම් කරනවා දානය, ප්‍රවචනය, අර්ථචර්යාව, සමානාත්මතාව කියන එක. දැන් මේ දානය අතරින් ප්‍රමුඛතම දානීය බවට පත් වෙන්නේ දානානං යදිදං ධම්ම දානං. සියලුම දානයන් අතරින් ධර්ම දානීය තමයි උතුම් දානීය බවට පත්. ලෝකේ ඕන තරම්ම දානයන් තිබෙනවා. ඒ දානයන් අතරින් ඉතාමත් වටිනාම දානීය තමයි ධර්ම දානය කියන්නේ.
සියලුම දානයන් අතරින් වටිනාම දානය. මෙවැනි දේශනාවක් සඳහා කිසියම් කෙනෙක් Tamanගේ හිත යොමු වෙලා තිබෙනවා නම් තවත් පිරිසක් මේකට එක්කව කරගෙන මෙවැනි කටයුතු වලට Tamanගේ දායකත්වය ලබා දෙනවා නම් ඔබ මේ සසරේහි මේ ජීවිතය තුළ කරන සියලුම දානයන් අතරින් අග්‍රතම දානය සිදු කරගත්ත සත්පුරුෂ ගුණගරුක වාසනාවන්ත කෙනෙක් බව ඔබ කල්පනා කරන්න පුළුවන්කම තිබෙනවා. නිසා ලෝකේ කොයිතරම් දාන දුන්නත් මේ දානයන් අතරින් මේ ධර්ම දානය තමයි අග්‍රතම දානය විදියට මේ තථාගත දේශනාව තුළ පින්වත් අපිට සඳහන් කරලා තිබෙනවා. ප්‍රිය වචනය කියන එක අපි දන්නවා සාමාන්‍යයෙන් වඩාත් ප්‍රිය කරන දෙයක්. පිරිසන් සත්තු පවා ප්‍රිය වචනයට කැමති. නපුරු වචන වලට අපි කොහොමදත්ම කැමැත්තක් ඇත්තේ නැහැ. ප්‍රිය වචනයේ ස්වභාව ධර්මයේ පවා අලුත් කරනවා. ස්වභාව ධර්මයේ පවා ආශිර්වාද කරනවා. සමහර ඇත්තන්ගේ වචන ගත්තට පස්සේ මේ වචන හැම වෙලාවක් තුළදීම අපිට පේනවා බොහොම නරක නපුරු විදිහට තමයි ඒ ගත වීම කියන එක සිදුවන්නේ. එසේ වුණත් කිසියම් මිනිසෙක් කිසියම් පුද්ගලයෙක් තමන්ගේ ජීවිතයේ තුළ ප්‍රිය භාවයෙන් යුක්ත ප්‍රිය වචන හැම වෙලාවක් තුළදීම කතා කරන්නට පුළුවන්කමක් තිබෙනවා නම් ඒ වචනේ තාමත් වටිනවා. මේ දේශනාව තුළ අවධාරණය කරන්නේ කිසියම් මිනිසෙකුට ධර්මයේ කියලා දෙන්නට පුළුවන්කමක් තිබෙනවා නම් මේ ධර්මයේ ධර්ම කාරණාවන් පිළිබඳව මතක් කරලා දෙන්න පුළුවන්කමක් තිබෙනවා නම් ඒ නිසා මේක තමයි ඊටමත් වටිනාම ප්‍රේ වචනේ බවට පත් වෙන්නේ. අපිට නිරන්තරයෙන්ම ලෝකයේ තුල හමුවන මිනිස්සු නොයෙකුත් දේවල් කතා කරනවා. රටේ ලෝකයේ තොරතුරු කතා කරනවා. ඊළඟට දේශපාලන ගැන කතා කරනවා. සාපු දීපු දේවල් ගැන කතා කරනවා. නමුත් ඒවා ඔක්කොම ලෞකික ජීවිතය තුළ තියෙන දේවල්. කිසියම් මිනිසෙකුගේ සංසාරික ජීවිතය ධම්මාකාරයෙන් නිදහස් වෙන්න අවශ්‍ය නම් ඒ නිදහස් වීමට අවශ්‍ය කරන ධර්මතාව තමයි මේ ප්‍රේ වචන තුළ කතා කළ යුතු වන්නේ. ඒක තමයි කල්යාණ මිත්‍ර සම්පත්තිය කියන එක අපේ ජීවිතයට අවශ්‍ය වෙන්නේ. ඒ නිසා පින්වත් මතක තියාගන්න විශේෂයෙන් මේ දේශනාව තුළ මා සඳහන් කළේ ප්‍රේ වචනය කියන එකත් වඩාත් වටිනාම දෙයක් බවට පත් වෙනවා. අර්ථචර්යාව කියලා කියපුවාම මේක ධර්මයේ තුළ තාමත් වටිනා කාරණාවක්. ඔබ මේ ධර්මයේ ශ්‍රවණය කරන කෙනෙක් නම් ඔබ ධර්ම මාර්ගයේ තුළ අනුගමනය කරන කෙනෙක් නම් ඔබට පුළුවන්කම තිබෙන ඔබේ ජීවිතයේ තුළ මිල මුදල් දහසක් ඔබට නැති වුණත් ඔබ සත්පුරුෂ ගුණගරුක කෙනෙක් නම් පින්කම් කරගන්නට කුසල් කරගන්නට ඔබට බලයක් ශක්තියක් නැති වුණත් මෙන්න මේ වගේ මිනිස්සු ඔබට පුළුවන්කමක් තිබෙනවා නම් ශ්‍රද්ධාවක් නැති මිනිස්සු ශ්‍රද්ධා සම්පත්තියේ පිහිටවන්නට පුළුවන්කමක් තිබෙනවා නම් ශ්‍රද්ධාව කියලා කියන්නේ විශ්වාසය. ඔබට කියලා දෙන්න පුළුවන් නම් ධර්මයේ තුල තියෙන වටිනාකම. මේ බණපදයක් අහලා එක දවසකින් ඔබට පුළුවන් නම් මේ ඥාතියෙකුට හිතවත් කෙනෙකුට මේ ධර්මයේ තුල තිබෙන වටිනාකම ජීවිතය අසරණ වෙනකොට මිනිසුන්ගේ පිළිතට පිළිසරණට තියෙන එකම දේ මේ ධර්මයේ කියන එක. බුදුරජාණන් වහන්සේගේ ගුණයන් පිළිබඳව ධර්මයේ ගුණයන් පිළිබඳව මහා සංඝරත්නයේ ගුණයන් පිළිබඳව ඔබට කියලා දෙන්නට පුළුවන්කමක් තිබෙනවා නම් ඒක තමයි වටිනාම අර්ථචර්යාව විදිහට අපිට විග්‍රහ කරන්න පුළුවන්. ලෝකේ බලන්න ශ්‍රද්ධාවක් නැතුව විශ්වාසයක් නැතුව මිත්‍යා දෘෂ්ටික අදහස් වලින් යුක්ත මිනිස්සු කොච්චරනම් ලෝකෙ තුල ජීවත් වෙනවද? එවැනි කෙනෙක් අඩුම තරමින් ඔබට ඔබේ ජීවිතය තුළ 10 දෙනෙක්වත් මේ ධර්ම මාර්ගයේ හිත මේක වටිනාකම කියලා දීලා ඔබට යොමු කරන්නට පුළුවන් නම් ඒ කොච්චර වටිනවද? පන්සල් නොයන මිනිසුන්ට පන්සල් ගෙනියන්නට පුළුවන්කමක් තිබෙනවා නම් මනහන් තතිගති මිනිස්සු මේ බණපොළට ඔබට ගෙනියන්නට පුළුවන්කමක් තිබෙනවා නම් බෝධි පූජාවකට පිරිත් දේශනාවකට යන්නේ මිනිස්සු ඒකට ගෙනියන්න පුළුවන් නම් බුදුරජාණන් වහන්සේට වදිත පුදන් අකමැත්තක් තියෙන මිනිස්සු ඒතරට ගෙනියන්නට පුළුවන්කමක් තිබෙනවා නම් මහා සංඝරත්නයට වඳින්න පුදන් නැති කෙනෙක් වෙනවා නම් ඒ වන්දනාව ඔබට තවත් කෙනෙකුට පුරු කරන්නට පුළුවන්කමක් තිබෙනවා නම් ඔබ සැබෑවට ඔබේ ජීවිතයේ තුල ඇති කරගත්ත මහා ගුණයක් ශක්තියක් බවට පත් කරගත්ත කෙනෙක් බවට පත් වෙනවා. ඒ වගේම කිසියම් මිනිසෙක් සිල්වතෙක් නැත්නම් මහා අපරාධකාරයෙක් නම් එහෙම නැත්නම් නිරන්තරයෙන්ම තමන්ගේ ජීවිතය තුළ වැරදි සිදු කරන මිනිසෙක් නම් එවැනි කෙනෙකුට මේ සීල සම්පatti පිළිගන්නට පුළුවන්කමක් තිබෙනවා. ඔබට කියලා දෙන්නට පුළුවන්කමක් තිබෙනවා නම් මෙන්න මේ වගේ වැරදි කිරීම තුළින් මෙන්න මේ විදිහට ජීවිතයක් විනාශ තත්ත්වයකට පත් වෙනවා. තමන් ජීවිතේ කවදාරි දවසක අසරණ තත්ත්වයකට පත් වෙනවා. තමන්ගේ දූ දරුවෝ අසරණ තත්ත්වයකට පත් වෙනවා.
තමන්ගේ තිබෙන දේවල් සියල්ලම විනාශ තත්ත්වයකට පත් වෙනවා කියන මේ කාරණා එකින් එක ඔබට පැහැදිලි කරලා ඊයත්ගේ ජීවිතයේ සීල සම්පත්තිය තුළ පිහිටන්නට පුළුවන්කමක් වෙනවා නම් ඒකත් ඔබේ ජීවිතේ වටිනා බලයක් බවට පත් කරගත්ත කෙනෙක් බවට පත් වෙනවා. අපි දන්නවා ලෝකයේ ඉන්න මිනිස්සු පුදුමාකාර විදියට හරි මසුරුයි. කොච්චර මසුරු භාවයක් තියෙනවද කියලා කිව්වොත් යම් ආකාරයක දුප්පත් අසරණ මිනිසෙකුට හෝ වේවා දානමානියක් හෝ දෙන්නට හෝ දේවතාවක් කල්පනා කරනවා හිතනවා. තමන්ගේ අතටගත් මුදල මේක දෙනවද නැද්ද කියන එක පිළිබඳව දහස් වාරයක් හිතන කල්පනා කරන අවස්ථා අපිට දකින්නට පුළුවන්කම තිබෙනවා. ඔබට පුළුවන්කමක් තිබෙනවා නම් ඔබේ ජීවිතයේ තුල කිසියම් මසුරු කෙනෙක් කෙනා මසුරු කෙනා ත්‍යාගශීලී භාවයේ පිහිටවන්නට පුළුවන්කමක් තිබෙනවා නම් අපි හිතමුකෝ ධර්ම දේශනාවක් කරනවා. ඒ ධර්ම දේශනාවට යම් ආකාරයක දායකත්වයක් දරන තවත් කෙනෙක් ඔබට පළවා ගන්නට පුළුවන්කමක් තිබෙනවා නම් අසරණ මිනිසෙකුට නිවාසයක් රැස් කළා දෙනවා. රෝද පුත්වා කරන් දෙනවා. දෙහිත් ටිකක් කරන් දෙනවා. එවැනි අවස්ථාවකට මේ මසුරු මිනිස්සු ඔබට යොමු කරගන්නට පුළුවන්කමක් තිබෙනවා නම් ඒකත් ඔබ සසරේදී කිසියම් ආකාරයක මහා පුණ්‍ය කටයුත්තක් කරගත්ත දෙයක් බවට පත් වෙනවා. ඒ නිසා කල්පනා කරන් හිතන්න පින්වත්නි කිසියම් දුෂ්ප්‍රාඥ ප්‍රඥාවන්ත භාවයේ පිටනට පුළුවන්කමක් තිබෙනවා නම් ඒ කියලා කියන්නේ මේ ධර්මයේ ඔබට තේරුම් කරලා දෙන්නට පුළුවන්කමක් තිබෙනවා. මා මුලින් සඳහන් කරපු අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණය පිළිබඳව මෙනෙහි කරලා ඊදී යම් කෙනෙක් තමන්ගේ ජීවිතය තුළ කියලා දෙන්නට පුළුවන්කමක් තිබෙනවා නම් ඒක තමයි තවත් කෙනෙක් ප්‍රඥාවන්ත භාවයේ පිටනවා කියලා කියන්නේ. ඒතර මෙවැනි ගුණයන් කිසියම් මිනිසෙකුගේ ජීවිතය තුළ උපුණුවක් ඇති කරගන්නට පුළුවන්කමක් තිබෙනවා නම් ඒක තමන්ට ලොකු ශක්තියක් බවට පත් වෙනවා. බලන්න අපි මුලින්ම සඳහන් කළා ප්‍රඥා බලය පිළිබඳව සඳහන් කළා. ලෝකේ යථාර්ථවාදී විදියට දකින්න ස්වરૂපයේ සහ තමන්ට විපත්තියක් කරදරයක් කියන අවස්ථාවකදී විඳදරාගෙන මේ ආත්ම ශක්තිය කියන එක තමන්ගේ ජීවිතය තුළ ඇති කරගන්න. ඒ විතරක් නෙවෙයි වීරිය වඩන එක මනුෂ්‍යගේ ජීවිතය තුළ තාමත්ම වටිනාම දෙයක් බවට පත් වෙනවා කියලා සඳහන් කළා. තමන් ජීවිතය තුළ සිතින් කයින් වචනයෙන් වැරද්දක් කියන්නේ නැත්නම් තමන් වැරද්දක් කරන්නේ නැහැ කියන හැඟීම කිසියම් කෙනෙකුගේ ජීවිතය තුළ ඇති කරගන්නට පුළුවන්කමක් තියෙනවා නම් ඒ වගේම මා මේ සඳහන් කරපු සතර සංග්‍රහ වස්තු තමන්ගේ ජීවිතය තුළ පොහුණු ඇති කරන්න පුළුවන් නම් ධර්ම දානය දෙන්නට කිසියම් කෙනෙකුට කටයුතු කරන්න පුළුවන් නම් ප්‍රයෝජනෙන් යුක්ත අනිත් අයගේ ජීවිත සනසන්නට පුළුවන්කමක් තිබෙනවා නම් ඊළඟට ත්‍යාගශීලී ගුණයේ මිනිස්සු පිළිටවන්නට පුළුවන්කමක් තියෙනවා නම් ශ්‍රද්ධාව නැති මිනිස්සුන්ගේ ජීවිතයේ ශ්‍රද්ධාව වෙනින් යොමු කරන්නට පුළුවන්කමක් තිබෙනවා නම් ඒවා ඔබේ ජීවිතය තුළ ඇති කරගන්නා වූ වටිනා ගුණයන් බලයන් බවට පත් කරගත් ඒවා වෙනවා. ලෝකයේ තුල අනිත් ඒවා ඔක්කොමට බලයක් වෙනට පුළුවන්කම තිබෙනවා. දූ දරුවෝ ඥාති මිත්‍රාදී ඔබේ තනතුරු පරම්පරාව සියල්ල. ඉතින් වත් ඒවා తాවකාලික දේවල් පැත්තක තියෙන දේවල්. නමුත් මිනිස්සුගේ හිත හදන්න පුළුවන්, ශක්තිමත් කරගන්න පුළුවන් වටිනාම ධර්මතා හතරක් තමයි ඔබට මා අද මේ දේශනාවේදී අවධානය යොමු කරන්නේ. සඳහන් කළාම කිසියම් මිනිසෙක් මේ කියන ගුණයන් තමන්ගේ ජීවිතය තුළ පුහුණුවක් ඇති කරගන්නකොට එයාට ජීවිතේ බයක් ඇත්තේ. ආජීවක බයං ජීවිතයේ බයක් මිනිසෙකුට ඇති වෙන්නේ නැහැ. ඇයි මිනිසෙකුට ජීවිතයේ බයක් ඇති වෙන්නේ? අපි අතින් වැරදි වෙන නිසා. අපි අතින් උත්සාහන වීර්යයක් අපේ ජීවිතය තුළ නැතිකම නිසා. අපේ ප්‍රඥාවේ තියෙන හීනභාවය නිසා ජීවත් වීමේ බයක් අපේ ජීවිතය තුළින් ඇති වෙන්නට පුළුවන්කම තිබෙනවා. අසිලෝක බයං මිනිසු නින්දා අපහාස කරනකොට නින්දා අපහාස ඉඳදරා ගැනීමේ ශක්තිය කියන එක අපේ ජීවිතය තුළ නැති වෙනකොට අපට ඒක සම්මාකාරී මානසික පීඩාවක් වත්පත් වෙන්න පුළුවන්කම තිබෙනවා. මිනිසු නින්දා අපහාස සහ නිකුත් දේවල් වලට බය වෙන්න අවශ්‍ය වෙන්නේ තමන්ගේ ජීවිතය තුළ වැරදි තියෙනවා. නින්දා අපහාස වලින් බය වෙන්න අවශ්‍ය නැහැ. තමන් නිවැරදි විදියට සත්‍ය විදියට මේ ධර්මතාව තුළ ඉඳගෙන තමන් සත්භාගී වූ කටයුතු කරලා තියෙනවා. ලෝකේ ලෞතර භාග්‍යවත් බුදුරජාණන් වහන්සේට ඕන කරන් නින්දා අපහාස කළා. ඒ නින්දා අපහාසයන් බුදුරජාණන් වහන්සේ තාමත්ම මධ්‍යස්ථ සිතකින් යුක්ත වහන්සේවා යා බැලුවා. සත්‍ය කෙනෙක් ලෝකයේ තුල ජය ගන්නවා කියන එකත් භාග්‍යවත් වහන්සේ දේශනා කොට වදාළා. ඒ නිසා අපිට අඤ්ඤා බලයේ කියන එක ප්‍රඥා බලයේ කියන එක අපිට අවශ්‍ය වෙන්නේ ඒ නින්දා අපහාස වලින් අපිට නිදහස් වෙන්නට. ඒවට මොන දීමේ ආත්ම ශක්තිය කියන එක ගොඩනගා ගන්න පුළුවන්කම තිබෙනවා. පරිසුසාරච්ච බය අපිට ඕනෙම ස්වභාවයක් ඉදිරියට පිට යන්නට පුළුවන්කම තිබෙනවා. මරණ බයන් අපි දන්නවා ජීවිතේ තීර්ණාත්මක අවස්ථාව තමයි මිනිස්සු
මරණයට මුහුණ දෙනවා කියලා කියන එක. මරණයට මුහුණ දෙන අවස්ථාවේදී මිනිසුන්ගේ මනසේ තියෙන ස්වභාවය සහ ක්‍රියාත්මක වන ස්වરૂපය ඔබට ඔබේ ජීවිතය තුළ දකින්නට බොහෝ වෙලාවට මිනිසුන්ගේ ජීවිතයේදී අපට බලන්නට පුළුවන්කම තිබෙනවා. ඔබ බලන්න සමහර ඇත්තෝ මරණයට මුහුණ දෙන අවස්ථාවේදී මොනතරම්නම් විලාපතිතිය මොනතරම් දුක් කිලිවෙනින් ජීවිතය ගත කරනවාද. ඔවුන්ගේ මනසේ තියෙන ස්වභාවය සහ සුපචිත්තයට බලපාපු කාරණා පිළිබඳව අපි කිසිවක් අපට කියන්න පුළුවන්කමක් නැත්තේ. ඒත් මේ කියන ශක්තියෙන් මේ කියන බලය මනගේ ජීවිතය තුළ ගොඩනගාගත්ත කෙනෙකුට ඕනෑම අවස්ථාවකදී පින්වත් පුළුවන්කම තිබෙනවා මරණයට නොබියව මුහුණ දීමේ ආත්ම ශක්තිය කෙනෙක් ඇති කරගන්නට. සුපචිත්තය තාමත් ශක්තිමත් නම් බලවත් කුසල කර්මයක් තමන්ගේ ජීවිතය තුළ පුහුණු ඇති කරගෙන ඒ දේවල් සිදු කරගෙන තිබුණොත් එවිට පිරිසකට කවදාවත් සසරෙහි අතරමං වීමක් සිදුවන්නේ නැහැ. සසරට බය තියෙන්නේ, මරණයට බය තියෙන්නේ, ජීවිතයට බය තියෙන්නේ වැරදි කරපු මිනිසුන්ට. තමන්ගේ ජීවිතය තුළ ආත්ම ශක්තියක්, ආත්ම විශ්වාසයක්, යහපත් ක්‍රියාවක් කළායයි කියන හැඟීම තමන්ගේ සිත තුළ ඇති වෙන්නට ඒක තමන්ගේ ජීවිතයට වටිනාම ගුණයක් බවට පත් වෙනවා. පින්වත්නි, අදත් මේ උතුම් දේශනාව සඳහා තමන්ගේ පින්වන්ත දායකත්වය ලබා දුන්නා. හිමල් ලක්පඳුර හා දරුවන්, බිරිඳු, කෂුන් හා වියඳු ලක්පඳුර. ඕස්ට්‍රේලියාවේ මෙල්බන් නුවර පදිංචි දුමිතු රුක්ෂානි, ඒවා ලක්පඳුර මිනිබිරිය, ළඟ ඥාතීන් වන වෙනාත්, රේණුක රාජපක්ෂ, ඕස්ට්‍රේලියාවේ බ්‍රිස්බේන් නුවර පදිංචි දේවිකා රණසිංහ ඇතුළු පවුලේ සම සහ මෙල්බන් නුවර පදිංචි වාසනා රණසිංහ සහ පවුලේ සම විසින් නායකත්වයේ දරපු පින්වත් ඔබ සියලු දෙනාටම වගේම ධර්ම ශ්‍රවණය කරපු අපේ net ශ්‍රාවක පිරිස සියලු දෙනාටම ලෝකේ කොතනක ඔබ ජීවිතය ගත කළත් ඔබ සියලු දෙනාටම තුනුරුවන්ගේ අනන්ත වූ ශක්ති බලෙන් ආශිර්වාදයෙන් සිතක් සාන්තියක් යහපතක් සිද්ධ වේවා. කායික මානසික නිදුක් නිරෝගී ලැබේවා. මේ ගෞතම බුදු සාසනය තුළදී චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. නායකත්වයේ දරපු පින්තුන්ගේ ප්‍රධාන අරමුණ බවට පත් වෙලා තිබෙනවා. මහරගම දමහින සමන්වයේදී දිගු කලක් පදිංචිව සිට ඉන්පසු මහරගම ඇරවුවල අංක 478 දරන නිවසේ පදිංචිව සිටි මහජන බැංකුවේ විශ්‍රාමික කළමනාකාරී වූ ශ්‍රීලා ලක්පඳුර මහත්මිය 2017 ජූලි මාස 30 වෙනි දින පරලෝසපත් වී අද මේ උතුම් දේශනාව සිදු කරන දවසට මාස 3ක් සම්පූර්ණ වෙනවා. ඇයට පින් අනුමෝදන් කිරීමට ඇගේ පරලෝ ජීවිතය සපවත් කිරීම සඳහා අද දවසේදී ඊයන්ගේ ප්‍රාර්ථනාවක් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම දායකත්වයේ දරන පින්තුන් දෙදෙනාගේම පරලෝ සපත් දෙමව්පියන්ට, පරම්පරාවේ මේගිලෙන ඥාති මිත්‍රාදීන්ට, කසුනි දියණියගේ පියාණන් නීල් ප්‍රනාන්දු මහතා සහ ඇමරිකාවේ ලොස් ඇන්ජලිස් නුවර පදිංචිව සිටි සංජිත් රන්සිංහ මහතාට රට ජාතියෙන් දීපිදු රණවිරුවන්ටත් පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම දේශකයන් වහන්සේට සහ net සියලු කාර්ය මණ්ඩලයට සසර වසන තුරු සත්ගුණවත් ගුණගරුක මිනිසුන් සිටින සමාජයක ඇසුර ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. ඔබ සියලු දෙනාම මේ කරපු දායකත්වයේ දරපු පින්තුන්ගේ සියලු ප්‍රාර්ථනාවන් අදහස් සමුදිතවත් තත්ත්වයට පත් වේවා. දායකත්වයේ දරපු පින්තුන්ගේ නම් සඳහන් කරලා මේ ගිහිලා ඉන්න සියලු දෙනාටම ධර්ම ශ්‍රවණාබිලාසී පින්වත් ඔබගේ පවුල්වල මේ ගිහිලා ඉන්න සියලු ඥාතීන්ට පින් අනුමෝදන් වේවා. රට ජාති ආගමින් ජීවිතේ කැප කරලා තමන්ගේ ජීවිතේ දිවි කුසුම කරදොට තබපු සියලු විරෝධාර රණවිරුවන්ට සම්මා සම්බුදු ශාසනයට අපරිමිත මේවරක් ලපවත්ව දාල සියලු ස්වාමීන් වහන්සේලාට මේ පින් බලයෙන් මේ ගෞතම බුදු ශාසනය තුළදී චතුරාර්ය සත්‍ය ධර්මයම අවබෝධ වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. දායකත්වයේ දරපු පින්වත් සියලු දෙනාටම මේ ඇත්තන්ගේ පවුල්වල ඉන්න සියලු ඥාති මිත්‍රාදීන් හිතවත් සියලු දෙනාටම ධර්ම ශ්‍රවණය කරන පින්වත් ඔබ සියලු දෙනාටම උතුම් ජයසිරි මහඳුරන්ගේ පිහිට ආශිර්වාද ලැබේවා. සියලු බෝධීන් වහන්සේලාගේ අනන්ත අනුස් බලයෙන්, සියලු චෛත්‍ය රජරන් වහන්සේලාගේ අනන්ත අනුස් බලයෙන් ඔබ ප්‍රාර්ථනා කරන ලෞකික ප්‍රාර්ථනාවන් වේවා. ඔබට අවසානයේදී මේ පරම ගම්භීර ධර්මයේ තේරුම් අරගෙන සසර කතරින් ඈතර වන නිවනින් කැනසීම ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. විෂ්ණු කතරගෙම සමන් විදේශනා දිසිල් මල්පේ සත්‍ය මහේසත්‍ය දෙවියන්ට මේ කිසිළු දෙනාටවත් අපි හැමදෙනාම පතන බෝධියකින් නිවනින් සැනසීමටපත් වේවා. අක්ඛා සත්තා ච බුම්මත්තා දීවානාගා මහින්దికා පුඤ්ඤම් තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු ලෝක සාසනං. අක්ඛා සත්තා ච බුම්මත්තා දීවානාගා මහින්దికා පුඤ්ඤම් තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු දේශනං.
ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහින්దికා පුඤ්ඤම් තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු තං සදාති. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි.